මගේ නම යුවන්ත එස්.එස්. මම කොළඹ සුසුමය වර්ධන විද්‍යාලයේ ගුරුවරයෙක් වශයෙන් කටයුතු කරනවා. මම මේ අවස්ථාව ළමයින්ට හම්බෙච්ච ලොකු අවස්ථාවක් විදිහට මේ දකින්න කැමතියි. මොකද වෘත්තීය අධ්‍යාපනය කියන්නේ ලෝකේ ඒක පිළිබඳ දැනුවත් කිරීම අත්‍යවශ්‍ය යුගයක තමයි අපි ඉන්නේ. මම මනෝමිතික පරීක්ෂණය ගැන පුද්ගලිකව හදාarලා තියෙනවා. ඒ වගේම පුහුණු කරනවා. එම නිසා මම දන්නවා ළමයෙක්ව යොමු කරන්න ඕනේ අනාගතේ තරඟය කියලා තියෙන්නේ රට ඇතුලේ නෙමෙයි, අපිට ලෝකයේත් එක්ක තරඟ කරන්න තියෙන්නේ. එතකොට අපිට මේ වෘත්තීය අධ්‍යාපනය ගැන අංක එකට ගේන්න වෙලා තියෙනවා. ඒකේ වටිනාකමක් තියෙනවා. ඒකේ වටිනාකම ළමයි දකිනවා. ඒ කියන්නේ විවිධ ක්ෂේත්‍ර ගැන අවබෝධයක් අපිට පාසලේ ඔය විෂය මාලාව ඇතුලේ ලබන්න හම්බ වෙන්නේ නෑ. නමුත් මේ අත්දැකීමත් එක්ක මම විශ්වාස කරනවා ළමයින්ගේ වෘත්තීය ජීවිතය හැඩගස්සන්න යම්කිසි උත්තේජනයක් සපයා ගන්න පුළුවන් වුණා කියලා මේ වැඩසටහනත් එක්ක. ඉතින් මම මේ බලාපොරොත්තු වෙනවා අනාගත අධ්‍යාපනයේ වෙනස් වීම එක්ක මේ වෘත්තීය අධ්‍යාපනය විශාල කොටසක් එක්ක එකතු කරයි කියලා ළමයින්ට ඒක ලොකුම දෙයක් සහ අපේ රටට ලොකු දෙයක් ඉෂ්ට කරයි කියලා මම බලාපොරොත්තු වෙනවා. ස්තුතියි.